මේ තියෙන මිරර් බ්ලොක්ස්. එහෙමත් නැත්නම් මිරර් කියුබ් කියන පසල් එක. මේක සාමාන්‍ය 3x3 Rubiks කියුබ් එකට ගොඩාක්ම සමාන කියුබ් පසල් එකක්. ඒ කියන්නේ ඔයා දැනටමත් Rubiks කියුබ් එකක් විසඳන්න දන්නවනම් මිරර් කියුබ් එකක් විසඳන එක අමාරු දෙයක් නෙවෙයි. සාමාන්‍ය Rubiks කියුබ් එකක් විසඳන හැටි මගේ පළවෙනිම වීඩියෝ එකෙන් සරලවම කියලා දීලා තියෙනවා. අපි දැන් බලමු කොහොමද මේ පසල්ස් දෙක සමාන වෙන්නේ කියලා. මේ සාමාන්‍ය Rubiks කියුබ් එකක හැම පීස් එකක්ම එකම ප්‍රමාණයෙන් තියෙන්නේ. හැබැයි කියුබ් එකේ පැති 6 පාටවල් 6ක් තියෙනවා. ඒ වුණාට මිරර් කියුබ් එකේ තියෙන එක පාටක් විතරයි. මේක කණ්ණාඩියක් වගේ පරාවර්තනය වෙලා පේන හින්දා තමයි මේකට මිරර් කියුබ් එහෙමත් නැත්නම් මිරර් බ්ලොක්ස් කියලා කියන්නේ. මේක එකම පාටක් තිබ්බට හැම පීස් එකක්ම ප්‍රමාණයෙන් එකිනෙකට වෙනස්. පීසස් 26ට සයිසස් 26ක් තියෙනවා. ඒ නිසාම මේක කරකවද්දි මේකේ හැඩය වෙනස් වෙනවා. ඒ වගේ පසල්ස් වලට අපි කියන්නේ shape shifting puzzles කියලා. මෙතනදී සාමාන්‍ය 3x3 කියුබ් එකකම පීසස් වල හැඩය වෙනස් කරලා තියෙන හින්දා මේවට shape mods කියලාත් කියනවා. මේ තියෙන තවත් ඒ වගේ shape mod එකක්. හැබැයි මේකේ පාට 6ක් තියෙනවා. එක පාටකට අදාළ layer එකක පීසස් වල උස එක සමානයි. මේකේ මොනත් 6 එකම පාට තියෙන පීසස් වල එකම උස තියෙනවා. මිරර් කියුබ් එකේ ඒ වගේ පාටවල් නැති නිසා අපි එකම මොහොතකට අයිති පීසස් අඳුරගන්නේ ඒ වගේ උසෙන්. ඒ නිසාම මිරර් බ්ලොක්ස් වලින් මේ වගේ විවිධ හැඩේ රටා හදන්නත් අපිට පුළුවන්. මම දැන් මේ දෙකටම එකම ස්ක්‍රැම්බල් එක දීලා තියෙන්නේ. එකම විදිහට කරකවලා තියෙන්නේ. මේ බලන්න මේකේ පාටවල් වෙනස් වෙනකොට මේකේ හැඩේ වෙනස් වෙලා තියෙන විදිය. අපි Rubiks cube එක හදද්දි ඒක එක පැත්තක් තෝරගෙන ඉස්සෙල්ලාම මේ කතරේ හැදුවා. අපි mirror cube එක හදද්දි ඒකෙත් එක පැත්තක් තෝරගන්න ඕනේ. මම ලේසියට තෝරගන්නේ මෙන්න මේ හීනෙම පැත්ත. උස අඩුම පැත්ත. ඒකේ මේ ක්‍රොස් එක තමයි මම මුලින්ම හදන්න යන්නේ. එතකොට අපි මුලින්ම මේකේ හොයාගන්න ඕනේ උස අඩුම සෙන්ටර් පීස් එක. මෙතනදී නම් මෙන්න මේ සෙන්ටර් පීස් එක තමයි උස අඩුම. මේක නෙමෙයි අපිට ඒක චෙක් කරලා බලන්න පුළුවන් මේ වගේ ඊට වඩා උස අඩු පීසස් තියෙනවනේ මෙතන. ඒකින්ද මේක තමයි උස අඩුම සෙන්ටර් පීස් එක උස අඩුම ලේයර් එක වෙන්නේ. මේ එජ් පීස් එක උඩ ලේයර් එකට ඇවිල්ලා තියෙනවා. මුලින්ම අපි ඒක හරි තැනට දාගන්න ඕනේ. මේක මේ විදිහට කරකවලා අපිට බලන්න පුළුවන් මේක මේ දිගට හරියට ගැලපෙන සෙන්ටර් පීස් එකක් ගාවට එනවද කියලා. මේකෙදී අපි මෙහෙම කරකවලා පාටට මැච් කරගත්තා වගේ. ඊට පස්සේ අපි හොයාගන්න ඕනේ තවත් ඒ වගේ උස අඩුම එජ් පීසස්. මේක දිහා බැලුවාම මට පේනවා මෙන්න මෙතන එකක් තියෙනවා පේනවා. මේ යටත් එකක් තියෙනවා. ඒක හරියටම සෙන්ටර් පීස් එකට මැච් වෙලාම තියෙනවා. එතකොට අපිට මෙහෙම කරකවලා ඒක උඩ ලේයර් එකට ගෙනල්ලා චෙක් කරලා බලන්න පුළුවන් හරියටම මැච් වෙනවද කියලා. වැරදි තැනක තිබ්බනම් මේ වගේ වෙනසක් තියෙනවා සෙන්ටර් පීස් එකත් එක්ක. අපි දැන් ක්‍රොස් එකේ පීසස් දෙකක් හදලා ඉවරයි. මෙතනදී මේ විදිහට කරකවල උඩට ගත්තා වගේ තමයි එතනදිත් උනේ. මේ එජ් පීස් එක උඩ ලේයර් එකේ තිබ්බට වැරදි පැත්තට තියෙන්නේ. ඒක අපිට මේ විදිහට හරි පැත්තට හරව ගන්න පුළුවන්. හැබැයි මෙතනදී බලන්න අපි හරි තැනට නෙමෙයි මේ එජ් පීස් එක දාගෙන තියෙන්නේ. මේක ඉන්න ඕනේ මෙතනට. මේ පැත්තේ තියෙන සෙන්ටර් පීස් එක ඒකට වඩා දිග වැඩිනේ. එතකොට අපි මේ එජ් පීස් එක මෙහෙම පහළට අරගෙන ඒක එන්න ඕනේ තැන උඩට ගෙනල්ලා මෙහෙම දාගන්න පුළුවන්. මේ තියෙන ක්‍රොස් එකේ අන්තිම එජ් පීස් එක. ඒක අපිට මේ විදිහට හදාගෙන ක්‍රොස් එක කම්ප්ලීට් කරන්න පුළුවන්. ඊළඟට මේ කෝණ පීසස් ටික හදාගන්න තමයි තියෙන්නේ. එතනට එන්න ඕනේ කෝණ පීසස් අපි ඉස්සෙල්ලාම හොයාගන්න ඕනේ. එතනදී මට පේනවා මෙන්න මේ කියුබ් එකේ පොඩිම පීස් එක උස අඩුම ලේයර් එකට තමයි මේකත් එන්න ඕනේ. ඊළඟට මේක එන්න ඕනේ තැන අපි හරියට අඳුරගන්න ඕනේ. ක්‍රොස් එකත් එක්ක හරියට කොටු හැඩේ එන්න නම් මේ විදිහේ පීසස් හතරක් තමයි මේ කොන් හතරට එන්න ඕනේ. අර පොඩිම පීස් එක එන්න ඕනේ මෙන්න මෙතනට.
ඒ කෝණ පීස් එක එන්න ඕනේ තැන උඩට ගෙනල්ලා හරි පැත්තට හැරෙනකන් කීප සැරයක් දකුණත් නීතිය කරලා බලන්න පුළුවන්. ඒ වුණාට මෙතනදි මට පේනවා මේක තියෙන පැත්තත් එක්ක වමත් නීතිය කරොත් එකපාරින් මේක හදන්න පුළුවන් කියලා. මේ කියුබ් එකේ උස අඩුම ලේයර් එකේ මෙන්න මේ පැත්ත තමයි සුදු පාට පැත්ත වගේ තියෙන්නේ. එතකොට අපිට පේනවා මේ උස අඩු ලේයර් එකේ මේ පැත්ත තමයි සුදු පාට තියෙන්නේ. එක නිකන් එතකොට මේ Rubiks cube එකේ සුදු පාට මේ පැත්තට තිබ්බා වගේ. එතකොට අපි වමත් නීතිය කරලා මේක හැදුවේ. එතකොට අපිට මේකත් වමත් නීතියෙන් එහෙම හදන්න පුළුවන්. ඊළඟට මේ පීස් එක ගත්තොත් ඒක එන්න ඕනේ මෙතනටද මෙතනටද. හිතාගන්න අමාරුයි නම් මෙහෙම දාලාම බලන්න පුළුවන්. මේ පීස් එක උඩ අතට හැරලා තියෙන්නේ. ඒක එන්න ඕනේ මෙන්න මෙතනට. මේ පීස් එක එන්න ඕනේ තැනම වැරදි පැත්තට තියෙන. සුදු මේ පැත්තට තියෙනවා වගේ. එතකොට මට මෙහෙම වමත් නීතිය කරලා මේක හදන්න පුළුවන්. දැන් අපි පළවෙනි ලේයර් එක හදලා ඉවරයි. ඊළඟට තියෙන්නේ දෙවෙනි ලේයර් එකේ edge pieces ටික හදාගන්න. මේ තැන් වලට එන්න ඕනේ edge pieces අපි හොයාගන්න ඕනේ. දැනට උඩ ලේයර් එකේ තියෙන edge pieces වලින් උඩ ලේයර් එකට අයිති නැති edge piece එකක් හොයාගත්තා නම් ලේසි. මෙන්න මේක බැලුවොත් මේ උඩ ලේයර් එකට අයිති edge piece එකක් නෙමෙයි. උඩ ලේයර් එකේ pieces තමයි උස වැඩිම pieces. මේක දැනටමත් මේ center piece එකට match වෙන විදිහට ඇවිල්ලා තියෙනවා. මේ දෙක මේ විදිහට තියෙනවා කියන්නේ center piece එකේ පාටම මේ පැත්තේ තියෙනවා වගේ. ඒ කියන්නේ මේ piece එක මේ තැන් දෙකෙන් එක තැනකට එන්න ඕන එකක්. මේ මුණත මෙහෙම කරකුවාම මේ අනිත් center piece එකට ගානට set වෙනවා නම් ඒ කියන්නේ මේ piece එක මෙතනට එන්න ඕනේ piece එක තමයි. මෙතනදී මේ තියෙන්නේ මෙතනට එන්න ඕනේ piece එක. ඒක අපි එන්න ඕනේ පැත්තට නෙමෙයි අනිත් පැත්තට දාලා වමත් නීතිය කරලා මෙහෙම හරවලා දකුණත් නීතිය කරා. ඒ විදිහට මෙතනදිත් එන්න ඕනේ පැත්ත මේක නම් මේක අනිත් පැත්තට දාලා වමත් නීතිය කරලා මෙහෙම හරවලා දකුණත් නීතිය කරනවා. එතකොට මෙන්න මේ විදිහට හරියට එනවා. මෙන්න මේ පීස් එකත් උඩ ලේයර් එකට අයිති එකක් නෙමෙයි. මෙතන උස වෙනස අපිට හොඳට පේනවා. මෙතනදී මේක හරි සෙන්ටර් පීස් එක ගාවට අපි ගන්න ඕනේ. උඩ ලේයර් එක මෙහෙම කරකවලා හරියන සෙන්ටර් පීස් එකක් ගාවට එනවද බලනවා. ඊට පස්සේ ඒකෙන් ඕනේ පැත්ත හොයා ගන්නවා. ඒකෙන් ඕනේ මේ පැත්තට. ඒකට මේක අනිත් පැත්තට දාලා දකුණත් නීතිය කරලා මෙහෙම හරවලා වමත් නීතිය කරලා. දැන් අපි දෙවෙනි ලේයර් එකේ edge pieces දෙකක් හදලා ඉවරයි. ඊටු දෙකත් ඒ විදිහටම අපිට හදන්න පුළුවන්. දැන් අපි ලේයර්ස් දෙකක් හදලා ඉවරයි. ඊට පස්සේ අපි උඩ ලේයර් එකේ සෙන්ටර් පීස් එකේ උසටම තියෙන පීසස් දිහා බලනවා. මේ උසටම තියෙනවා කියන්නේ ඒවා හරි පැත්තට හැරිලා තියෙන්නේ. මෙතනදී මේ තියෙන්නේ ලයින් එකක්.
උඩ ලේයර් එකේ ක්‍රොස් එක හරි පැත්තට හදා ගන්නවා කියන්නේ මේ එජ් පීසස් හතර සෙන්ටර් පීස් එකේ උස ගානට හරව ගන්න එක. මෙහෙම ලයින් එකක් තියෙනකොට F R U R prime U prime F prime කරාම ක්‍රොස් එක හැදෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ ක්‍රොස් එකේ එජස් හරි තැන් වලට දාගන්න එක. මේක අපි කරකවලා බලනවා දැනට හරි තැන එජස් දෙකක් තියෙනවද කියලා. මේ එජ් එක හරි තැනට ආවට අනිත් ඒවා හරි තැන නැහැ. එතකොට ආයෙ මම කරකවලා බලනවා. මෙන්න මේ විදිහට දෙකක් හරි තැනට ඉන්න විදිහට දාගන්නවා. ඊළඟට තියෙන ක්‍රොස් එකේ ඉතුරු එජස් දෙකේ තැන් දෙක මාරු කරන්න. ඊට පස්සේ හරි එජස් දෙක එකක් පිටිපස්සට එකක් දකුණට තියෙන විදිහට තියාගෙන R U R prime U R U2 R prime U කරාම මේ ක්‍රොස් එක හරියටම හැදුණා. ඊළඟට අපිට තියෙන මේ කෝණ පීසස් හරි තැන් වලට දාගන්න. මේක නම් බලපු ගමන් පේනවා මෙතන තියෙන්න ඕනේ කෝණ පීස් එක නෙමෙයි කියලා. එතනට එන්න ඕනේ මෙන්න මේ පොඩි පීස් එක. ඒක එතනට යන්න ඕනේ. එතකොට මේ පීස් එක මෙතනට යනවා. මේක තමයි කියුබ් එකේ තියෙන ලොකුම පීස් එක. ඒක ඉන්න ඕනේ මෙතනට. ඒ කියන්නේ මේ තුන මාරු වෙන්න ඕනේ දකුණට. මේ පීස් එක තියෙන්නේ හරි තැන වැරදි පැත්තට. මේ කියුබ් එක දිහා බැලුවොත් අපිට පේනවා පීසස් හතර ඉන්න ඕනේ විදිහ. හරි එක මෙතන තියෙද්දි මේ තුන දකුණට මාරු වෙන්න අපි මෙහෙම කරනවා. දැන් අපිට පේනවා කෝණ පීසස් හතරෙන් දෙකක්ම හරි තැන හරි පැත්තටම තියෙනවා. අනිත් දෙකත් හරි තැන් වලට ඇවිල්ලා තියෙන්නේ අපිට හරි පැත්තට හරව ගන්න විතරයි තියෙන්නේ. දැන් කියුබ් එක සම්පූර්ණයෙන් අනිත් පැත්ත හරවලා වැරදි පීස් එක යටට තියාගෙන දකුණත් නීතිය කරනවා. මේ පීස් එක හරියට ආවම ආපහු ඊළඟට වැරදියට තියෙන පීස් එක එතනට ගන්නවා. ඊට පස්සේ ආයෙ දකුණත් නීතිය කරාම කියුබ් එක හැදිලා ඉවරයි. ඉවරයි කියලා හිතුවට ඉවරම නැති වෙලාවල් තියෙන්නත් පුළුවන්. මේ කියුබ් එක දිහා හොඳට බැලුවොත් ඔයාලට පේනවා මේ සෙන්ටර් පීස් එක අනිත් ඒවාට වඩා පොඩ්ඩක් වෙනස් විදිහට පේන්නේ. එහෙම වෙන්න හේතුව මේකේ තියෙන මේ ඉරි වගයක් තියෙනවා. මේ අනිත් පීසස් වල ඉරි එක අතකට තිබ්බට සෙන්ටර් පීස් එකේ ඉරි අනිත් අතට තියෙන්නේ. මෙතනත් ඒ වගේ එකක් තියෙනවා. මේක ඉරි මේ අතට සෙන්ටර් පීස් එකේ ඉරි අනිත් අතට. මෙතන නම් හැම පීස් එකම ඉරි එකම පැත්තට තියෙනවා. සමහර පීසස් වල මෙහෙම ෂයින් එක වෙනස් වෙලා පේනවා කියන්නේ අපි තාම පසල් එක විසඳලා ඉවර නැහැ. සාමාන්‍ය කියුබ් එකක සෙන්ටර් පීස් එකක් මෙහෙම කැරකුණාට අපිට ඒකේ වෙනසක් පේන්නේ නැහැ. ඒක කොයි අතට තිබ්බත් එකම විදිහටයි අපිට පේන්නේ. හැබැයි මිරර් කියුබ් එක සෙන්ටර් පීස් එක විතරක් කැරකුණොත් ඒක තියෙන විදිහ වෙනස් වෙනවා. දැන් මේ ලෝගෝ එකක් තියෙන එකක් ගත්තොත් ඒක අපිට පේනවා මේ ලෝගෝ එක කැරගෙනවා සෙන්ටර් පීස් එක කැරකෙද්දී. මෙතනදී මේ ගෑන් ලෝගෝ එක තියෙන්නේ මේ පැත්තට කොළ පාට පැත්තට. මම මෙහෙම කරකවම කියුබ් එක විසඳලා තිබ්බට
ලෝගෝ එකේ පැත්ත වෙනස් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ සෙන්ටර් පීස් එක කැරකිලා තියෙනවා. කැරකිලත් මේක විසඳෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් තමයි මෙතනදී වෙලා තියෙන්නේ. මිරර් කියුබ් එකක මෙහෙම සෙන්ටර් පීස් තියෙනවා නම් අනිවාර්යෙන් දෙකක් තියෙන්න ඕනේ. ඒකෙදි මෙහෙම මෙතන එකයි මේ ළඟ මූණත් දෙකක තියෙන්නත් පුළුවන්. මේ වගේ දෙපැත්ත මූණත් දෙකක තියෙන්නත් පුළුවන්. අපි බලමු මේක කොහොමද හරි ගස්සන්නේ කියලා. මේකට පොඩි ඇල්ගොරිතම් එකක් තියෙනවා අපේ දකුණත් නීතිය වගේ. මෙතනදී R moves වෙනකොට මේ මැද ස්ලයිස් එක තමයි මම පාවිච්චි කරන්නේ. middle slice moves M අකුරෙන් තමයි අපි කියන්නේ. මේ ඇල්ගොරිතම් එක 5 පාරක් කරාම නිකම්ම අර සෙන්ටර් පීසස් දෙක හරියනවා. එහෙම වැරදි සෙන්ටර් පීසස් මේ වගේ දෙපැත්තක තිබ්බොත් මේ විදිහට හදන්න පුළුවන්. මම කියපු ඇල්ගොරිතම් එක එකපාරක් කරද්දී මෙන්න මේ දෙක තමයි වෙනස් වෙන්නේ. එතකොට මේ සෙන්ටර් පීස් එක හරි ගියා. හැබැයි මේ හරියට තිබ්බ සෙන්ටර් පීස් එක ආපහු වැරදිලා තියෙනවා. දැන් ආය අර ඉස්සල විදිහට මේ වගේ එක ළඟ දෙකක් තියෙන්නේ. අර විදිහටම අපිට හදාගන්න පුළුවන්. දැන් ඔන්න මිරර් කියුබ් එක හරියටම හදලා ඉවරයි. මේ වීඩියෝ එකේ මොන හරි අපහැදිලි තැනක් තිබ්බනම් කමෙන්ට් එකක් දාන්න. මම පුළුවන් විදිහට හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. මිරර් කියුබ් එක වගේ තවත් එක එක විදිහේ පසල්ස් ගොඩාක් මගේ ළඟ තියෙනවා. ඒ හැම එකක්ම හදන හැටි ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මගේ YouTube channel එක subscribe කරලා bell icon එකත් press කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් එනකොටම ඔයාලට දැනගන්න පුළුවන්.